ගයිස්. ඉතින් මොකද වෙන්නේ? අහා ඔන්න ඉතින් මට ආවා මිස්ටර් ගේමින් දනු තවත් ඔයාලට සුපිරි වීඩියෝ එකක් අරගෙන. මචං අද වීඩියෝ එකේ පොඩ්ඩක් වටෙන් පිටෙන් සද්ද එයි, ඒව ගණන් ගන්න එපා මචං. අද මං ගෙදර ඉඳලා නෙමෙයි මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ. එන්නේ එක මචං සද්ද එන්නේ, ඒ නිසා ගණන් ගන්න එපා මචං. ඉතින් මචං ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා මැජික් කියුබ් එකක් අපිට ෆ්‍රී ගන්න හම්බෙයිද කියලා. අන්න ඒ ගැනයි මචං තව අපිට හම්බෙලා තියෙන ෆ්‍රී රික්වෙස්ට්ස්. කියන්නේ අපිට නොමිලේ හම්බෙන දේවල්, මේ නත්තලට අපිට නොමිලේ හම්බෙන දේවල්. ඒවා මචං අද මෙලාට මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් මචං වැඩ බැලුවේ නැතුව අපි යන් අද වීඩියෝ එකට. මේ ඉවෙන්ට් එකේදී අපිට මේ ග්ලෝබල් ස්කින් එකකුයි කොස්ස ස්කින් එක තියෙන අපේ බැට් එකට ස්කින් එක මිනි විදියට මචං හෙයාර් ඩ්‍රයර් එකකුයි. ඉතින් මචං අපිට ඩුවෝ ප්ලේ කරන්න පුළුවන් ඉමෝට් එකකුත් අපිට එන්න කියලා තියෙනවා. ඒකත් ඉතින් ඩුවෝ ප්ලේ කරන ඉමෝට් එකක් සුපිරියක්. ඒ ගහන ගේම් එක මොකක්ද කියලා නම් මචං මං දන්නේ නෑ. දන්නේ උන් ඉන්නවා නම් යටින් කමෙන්ට් කරගෙන යමන්. ඉතින් අපිට මේකේ ඇවටාර් එකකුයි බැනර් එකකුයි අපිට හම්බෙන්න කියලා තියෙනවා මචං. මං ඒක උඹලා දාන්න උඹ බලපන්. ඉතින් මචං අපිට සමහර විට ඇවටාර් එකයි බැනර් එකයි බැට් එකට ස්කින් එකකුයි අපිට මේ ෆ්‍රී දෙන්න පුළුවන්. අනිත් ඒවා නම් මචං ෂුවර් නෑ. අනිත් ඒවා ජෙම් දීලා ගන්න වෙයි. දැන් මම ඔයාලට කියන්න යන්නේ අපිට මේ මැජික් කියුබ් එක ගන්න ඕනේ ස්ටෝන් අපිට හම්බ වෙනවා මචං. මේ මැජික් කියුබ් කෑලි අන්න ඒවා අපිට මේ එනවා කියලා තියෙන මේ ඉවෙන්ට් එකක් එක එන එක හරියටම ෂුවර් නෑ. ආවොත් මචං ගන්න. මේක නම් අපිට 100%ක් කන්ෆර්ම් කරන්න බෑ. A few moments later. හරි මචං දැන් තමයි උඹලට උත්තරේ හම්බෙන්නේ අපිට ෆ්‍රී මැජික් කියුබ් එකක් හම්බෙයිද? ඒක ගැන තමයි මචං දැන් මේ කතා කරන්න ඉන්නේ. අපිට මේක එන්නත් පුළුවන් මචං. අපිට මේ ඉවෙන්ට් එක එනවා නම් එන්නේ දෙසැම්බර් 25 26 අතර. එහෙනම් ඉතින් බලමු අපි මේ ඉවෙන්ට් එක එයිද කියලා. හරියටම 100% කන්ෆර්ම් නෑ මචං. ඉතින් මචං මැජික් කියුබ් එකක් ආවොත් උඹලට ගන්නවා කියන එක මතක් කරන ගමන් අද මචං අදට මං සමුගන්නවා. මේ වගේ අප්කමින් ඉවෙන්ට් කලින්ම දැනගන්න ඕන නම් දැන් මම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා මාත් එක්ක සෙට් වෙන්න. එහෙනම් ඉතින් මචං අපි ගියා. හැමෝටම ජය වේවා.